ආයිබෝවන් බයිනරි කැම්පස් වලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා තවත් එක අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් තමයි අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි කොහොමද කරන්නේ කියලා බලන්න කලින් මතක් කරනවා තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරලා හැබැයි බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. ඒ වගේම තමයි බයිනරි කැම්පස් එකේ පළවෙනි වීඩියෝ එක නම් ඔයා මේ බලන්නේ. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා channel එකේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න. මොකද ඔයාලට වැදගත් වෙන ගොඩාක් දේවල් මේ channel එකේ අපි ඔයාලා වෙනුවෙන් අරගෙන අවිල්ලා තියෙනවා. ට්‍රේඩින් ස්ට්‍රැටජිස්, ට්‍රේඩින් සයිකොලොජි ගැන, ඊළඟට ප්ලැට්ෆෝම් එක ගැන, ඊට පස්සේ ට්‍රේඩ් කරන්න කලින් ඔයා මොන වගේ දේවල්ද දැනගෙන ඉන්න ඕනේ, මේ වගේ ගොඩාක් දේවල් අපි අපේ channel එකේ අරගෙන ඇවිල්ලා තියෙන. ඉතින් මේ දේවල් බලන්න කියලා ඔයාලගෙන් ආදරයෙන් ඉල්ලනවා. එහෙනම් අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ඇවිල්ලා තියෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න. ඉතින් අද ඔයාලා වෙනුවෙන් අරගෙන අවිල්ලා තියෙන්නේ ටච් නෝ ටච් කියන ට්‍රේඩින් මෙතඩ් එකේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේක මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් විදිහට තමයි අපි කරන්නේ. මේකෙදි මාකට් එක බොඩි 100 ඉන්ඩෙක්ස් එක තමයි අපි තෝරගන්නේ. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට ටච් නෝ ටච් ට්‍රේඩින් මෙතඩ් එක අපි තෝරගන්නවා. ඩියුරේෂන් එක 2 මිනිත් විදිහට තමයි අපි මේ ට්‍රේඩ් එක දාන්නේ. ඊළඟට මෙතන බැරියර් කියලා එකක් තියෙනවා. ඉතින් මේක අපි දැම්ම වෙනස් කරගන්නේ නැහැ. ඒ නිසා අපි ඒක දැනට ඒ විදිහට තියමු. ඊළඟට ස්ටේක් එක ඔයාලා දන්නවා මෙතන දාන ස්ටේක් එක ලොස් වුණොත් ඔයාට ඔයාගේ කැපිටල් එකෙන් ඒ ප්‍රමාණය නැති වෙනවා. අනේ නිසා ස්ටේක් එක දාද්දී මම මේක ලොස් වුණොත් මට මෙන්න මේ ප්‍රමාණය නැති වෙනවා කියලා ස්ටේක් එක දාන්න. ඒතර ලොකු ස්ටේක් දානවා නම් මේක මට නැතුණත් ප්‍රශ්නයක් නැහැ කියලා හිතලා තමයි ඔයා දාන්න ඕනේ. එහෙම නැතුව ලොකු ස්ටේක් වලින් දාලා ඒක නැති වුණොත් මොකද වෙන්නේ? දුකෙන් ඉන්න බෑ. අයියෝ මට මේක නැති වුණානේ කියලා කල්පනා කර කර ඉන්න බෑ. ලොකු ස්ටේක් වලින් ඔයා ස්ටේක් දානවා. නැති වුණාට ප්‍රශ්නයක් නැත්තම් ලොකු ස්ටේක් වලින් දැම්මට ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට අපි සෙටින්ග්ස් ටික හදාගත්තට පස්සේ ඔයා එන්න මෙන්න මෙතනින් chart type කියන එකට. ඇවිල්ලා මෙන්න මෙතන 1 minute යටතේ තියෙන candles කියන එක select කරගන්න. එතකොට ඔයාට මේ මට දැන් පේනවා වගේ chart එක බලා ගන්න හැකියාව තියෙනවා. හරි මේ විදිහට මුලින්ම chart එක හදාගෙන ඉන්න ඕනේ. හරි. ඊළඟට අපි මේකට ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරනවා. ඔයා එන්න මෙන්න මෙතනින් ඉන්ඩිකේටර්ස් වලට. ඇවිල්ලා ඔයා එන්න මෙන්න මෙතනින් ට්‍රෙන්ඩ් කියන එකට. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා ADX DMS කියලා ඉන්ඩිකේටර් එකක්. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. ඒ ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් chart එක. මෙන්න මේකේ අපි settings පොඩ්ඩක් වෙනස් කරනවා. මම මෙන්න මෙතනින් settings වලට යනවා. settings වලට ගිහිල්ලා මෙන්න මේ කලර් එක black තියෙන එක උඩ ක්ලික් කරලා මේක white වලට මාරු කරනවා. ඊට පස්සේ done කරනවා. හරි දැන් ඔයාලට පේනවා ඇති අර කළු පාට තිබ්බ line එක දැන් නැති වෙලා ගිහිල්ලා තියෙනවා. අපි දැන් මෙතන settings ටික හදාගෙන ඉවරයි. හරි. දැන් අපි බලමු මේකේ barrier එක හදාගන්නේ කොහොමද කියලා. දැන් ඔයාලට පේනවා ඇති මේකේ barrier එක තියෙන්නේ 2.11. මේකදී අපි purchase කරන්නේ touch trade එකක්. එතකොට අපි මේ ට්‍රේඩ් එකෙන් බලාපොරොත්තු වෙනවා 50ක ප්‍රොෆිට් එකක්. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ බැරි එක තියෙන වෙලාවේදී ඔයාලට ටච් එකේ රිටර්න් එක 100ට 172ක් හම්බ වෙනවා. එතකොට මේක අපි අඩු කරගන්න ඕනේ 150කට. මේක 150කට අපි අඩු කරගන්නේ කොහොමද? මෙන්න මෙතන වැලියු එක අපි 150කට අඩු කරගන්න ඕනේ. 140 50 ওই රේන්ජ් එකට ගන්න ඕනේ. එතකොට මෙන්න මෙතන ඔයාලට පේනවා ඇති මෙන්න මේ බැරි එක 2.11ට තමයි මේ 100ට 172 හම්බ වෙන්නේ. එතකොට මෙන්න මේ රිටර්න් එක අපි අඩු කරන්න නම් අපි මෙන්න මේ බැරි එකේ වැලියු එකත් මොනවා කරන්න ඕනේද? අඩු කරන්න ඕනේ. මේ දෙකම අපි අඩු කරන්න ඕනේ. එහෙනම් අපි මේ බැරි එක අඩු කරලා බලමු රිටර්න් එක අඩු වෙනවද කියලා. දැන් 100ට අපි බලමු බැරි එක 1 දාලා. හරි. බැරි එක 1 දැම්මට පස්සේ ඔයාලට පේනවාද 155ක් වුණා. මේක 50ට විතර අඩු කරමු. 0.9 දැම්මොත් ඔයාලට පේනවා 148ක් හම්බ වෙනවා. 9.5 දැම්මොත් ඔයාලට පේනවා 151ක් මෙතනදී හම්බ වෙනවා. ඒත් අපි මේ ගාන දාලා මේ ට්‍රේඩ් එක දාමු. දැන් මෙතනදී අපිට 151ක ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. ඒතර ඔයා හැම වෙලේම මෙන්න මේ බැරි එක දාද්දි මෙන්න මෙතන ටච් කියන එකේ රිටර්න් එක මැච් කරලා බැරි එක හදාගන්න පුරුදු වෙන්න ඕනේ. එහෙම නැතුව ෆික්ස් බැරි එකක් ඔළුවේ තියාගන්න එපා. එහෙම වුණොත් එහෙම ඔයාට සමහරට මේ දාන ට්‍රේඩ් හරියට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ රිටර්න් එක බලලා බැරි එක හදාගන්න මතක තියාගන්න. දැන් 51ක් හම්බ වෙනවනේ. කමක් නෑ. අපි මේ විදිහට මේ ට්‍රේඩ් එක ගමු. හරි. දැන් මෙන්න මේ බැරි එකේ ධන හෝ ඍණ
මෙන්න මෙතන අපිට දාලා ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න පුළුවන්. මම මේ ධන ලකුණ අයින් කර ගන්නවා. මේ ධන ලකුණ අයින් කර ගන්න හේතුව මම ඔයාලට කියන්නම්. මේකෙදි සමහර ට්‍රේඩ් අපිට තියෙනවා ධන දාලා එන්ටර් වෙන්න වෙනවා. සමහර ට්‍රේඩ් තියෙනවා අපිට ඍණ දාලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න වෙනවා. අන්න ඒ නිසා තමයි අපි මෙතනදී මෙන්න මේ ධන හෝ ඍණ තියෙන එක අයින් කරගන්නේ. අපි මේ ධන හෝ ඍණ මෙතෙන්ට ඇඩ් කරගන්නේ මෙන්න මේ ඉන්ඩිකේටර් එක බලලා. හරි. මෙන්න මේ ඉන්ඩිකේටර් එක බලලා තමයි අපි මේකේ ධන හෝ ඍණ වෙනස් කරගන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඉන්ඩිකේටර් එකේ ඉහළින් තියෙන්නේ කොළ පාට ලයින් එක. කොළ පාට ලයින් එක ඉහළින් තියෙනවා නම් අපි මෙතනදී බැරි ඔෆ්සෙට් එක දාගන්නවා ඍණ කියලා. හොඳට මතක තියාගන්න මේක පටල ගන්න එපා. කොළ පාට ලයින් එක ඉහළින් නම් තියෙනවා ට්‍රේඩ් කරන්න යන වෙලාවේදී අපි බැරි ඔෆ්සෙට් එක දාගන්නවා මොකද්ද? ඍණ කියලා. හරි. ඍණ කියලා දාලා ට්‍රේඩ් එකකට එන්ටර් වුණොත් මාකට් එක පහළට ගමන් කරන්න ඕනේ ඔයා මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරන්න. හරි. දැන් මෙන්න මේ හරිය ගන්නකො. මෙන්න මේ හරිය ගත්තොත් එහෙම රතු පාට ලයින් එක ඉහළින් තමයි තියෙන්නේ. කොළ පාටකට වඩා ඉහළින් තියෙන්නේ. රතු පාට ලයින් එක කොළ පාට ලයින් එකට වඩා ඉහළින් තියෙනවා නම් ඔයා බැරි ඔෆ්සෙට් එක දාගන්නවා ධන කියලා. හරි. මෙතනදී ඔයා බැරි ඔෆ්සෙට් එක දාගන්නේ ධන කියලා. ධන කියලා දාලා ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් මාකට් එක ඉහළට යන්න ඕනේ ඔයා ට්‍රේඩ් එක වින් කරන්න නම්. හරි. ඔන්න විදිහට තමයි අපි මේකෙදි ධන හෝ ඍණ දාගන්නේ. ඊළඟට අපි මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ විදිහට කොළ පාට සහ රතු පාට ලයින් දෙක ක්‍රොස් වෙද්දී. මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙද්දී අපි ටච් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. හරිද? එතකොට මේ ලයින් දෙක කොයි ලයින් එක ඉහළට ආවත් අපි මෙතනදී ටච් ට්‍රේඩ් එකක් තමයි එන්ටර් වෙන්නේ. අපි ඩිරෙක්ෂන් එක වෙනස් කරන්නේ මෙන්න මේ බැරි එකේ ධන හෝ ඍණ අනුව. හරි. ඒ ධන හෝ ඍණ දාගන්න හැටිත් දැන් මම ඔයාලට කියලා දුන්නා. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වෙලාවේදී කොළ පාට ලයින් එක තියෙන්නේ ඉහළින්. හරි. කොළ පාට ලයින් එක ඉහළින් තියෙනවා නම් අපි බැරි ඔෆ්සෙට් එක දාගන්නේ ඍණ කියලා. රතු පාට ලයින් එක ඉහළින් තියෙනවා නම් අපි බැරි ඔෆ්සෙට් එක දාගන්නේ ධන කියලා. දැන් මේ වෙලාවේ නම් අපිට දාන්න වෙන්නේ ඍණ කියලා. හරි. දැන් ඍණ කියලා දාලා අපි බලාගෙන ඉන්නවා මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙනකම්. හරි. ක්‍රොස් වුණාට පස්සේ අපි ටච් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. අපි බලාගෙන ඉමු මේ ලයින් දෙක ක්‍රොස් වෙනකම්. හරි. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වෙන්නයි යන්නේ. රතු පාට ලයින් එක උඩින් තියෙන්නේ. ඒ නිසා මම මෙතනින් ධන කියලා දාගන්නවා. මේ ලයින් දෙක ක්‍රොස් වෙද්දී අපි මෙතනදී ටච් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. අපි බලාගෙන ඉමු මේ ලයින් දෙක ක්‍රොස් වෙනකම්. හරි. අනිත් දේ තමයි දැන් ඔයාලට පේනවා ඇති මම මෙන්න මේ ටිකේදී ට්‍රේඩ් වලට එන්ටර් වෙලා නැහැ. හරිද? එන්ටර් වෙච්ච නැති හේතුව තමයි ඔයාලට පේනවා ඇති මෙන්න මේ ටිකේ මාකට් එකේ ඩිරෙක්ෂන් එකක් නැහැ. අපි ගත්තොත් රේන්ජින් මාකට් එකක් විදිහට තමයි මේ වෙලාවේ මාකට් එක ගමන් කරලා තියෙන්නේ. ඒ නිසා තමයි මම මේ ටිකේදී ට්‍රේඩ් වලට එන්ටර් උනේ නැත්තේ. ඒතර ඔයාලත් මේක කරද්දී අනිවාර්යෙන් හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙනවා නම් මාකට් එකේ කරන්න රේන්ජින් මාකට් එකේ කරන්න try කරන්න එපා. හරි. බයි දැන් මට වෙලාව යන නිසා මම දැන් මෙතනදී එන්ට්‍රි එකක් ආවොත් අනිවාර්යයෙන්ම මේක ගන්නවා. ඔයා මේක කරද්දී අනිවාර්යෙන් රේන්ජින් මාකට් එක කරන්නේ නැතුව හොඳ ට්‍රෙන්ඩින් මාකට් එක කරන්න වග බලා ගන්න ඕනේ. හරි. ඔන්න ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ක්‍රොස් වුණා. ක්‍රොස් වෙලා කොළ පාට ලයින් එක ඉහළට ගමන් කරා. හරි. අපි මෙතනදී බැරි ඔෆ්සෙට් එක ධන කියන එක දාලා තමයි ට්‍රේඩ් එකට එන්ටර් උනේ. එහෙනම් මාකට් එක ඉහළට යන්න ඕනේ. ඔයා මේ ට්‍රේඩ් එක වින් කරන්න නම්. අපි බලමු මේ විනාඩි දෙක ඉවර වෙද්දී මාකට් එක ඉහළට ගමන් කරයිද කියලා. තව ටිකක් ඉහළට යන්න ඕනේ. තව විනාඩියයි තප්පර 30ක් තියෙනවා. හරි. හරි. තව ටිකක් ඉහළට ගියා නම් හරි. හරි. තව ටිකයි. හරි. තව ටිකයි යන්න තියෙන්නේ. තාම නෑ. හරි. තව ටිකයි. එක ටිකක් උඩට ගියා නම් හරි. එහෙමනොත් ට්‍රේඩ් එක වින් කරනවා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. ඔයාලට පේනවා ඇති ඩොලර් 25ක ප්‍රොෆිට් එකක් අපිට මෙතනදී
ඇවිල්ලා තියෙනවා. මොකද 50%ක් නේ මං ප්ලෑන් කරේ. මම දැම්මේ $50. ඒ නිසා අපිට $25ක ප්‍රොෆිට් එකක් ආවා. හරි, ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එකෙන් අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති ඊළඟට අපි දාන්න ඕනේ බැරි ඔෆ්සෙට් එක රින. ඒකට හේතුව තමයි කොළ පාට ලයින් එක තමයි ඉහළින් තියෙන්නේ. කොළ පාට ලයින් එක ඉහළින් තියෙන්නේ. එහෙනම් රින කියන එක අපි දාලා ඊළඟට ලෑස්තිලා ඉන්න ඕනේ. මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වුණාට පස්සේ ටච් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. හරි, ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මොකද හිතෙන්නේ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන? මේක අමාරු එකක් නෙවෙයි, ලේසි. අතරම ටික් ට්‍රේඩින් කරන කෙනෙක්ට උනත් ලේසියෙන්ම කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඔන්න අපිට පේනවා දැන් ආපහු මෙන්න මේ ලයින් දෙක ක්‍රොස් වුණා. හරිද? හැබැයි ක්‍රොසින් එක තාම කන්ෆර්ම් නැහැ. ඒකට හේතුව මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙනකන් ඉන්න ඕනේ. එහෙම වුණොත් අපි ආපහු ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු. මම 25න් ගන්නම් මේ ට්‍රේඩ් එක. හරි, ඔන්න මම මෙතනදී ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. මම එක චුට්ටක් පරක්කුයි. හරි, කමක් නැහැ. ඔන්න අපි ට්‍රේඩ් එකට එන්ටර් වුණා. හරි, ඔන්න ඔයාලට පේන්නේ නැති ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. ඔන්න දැන් ට්‍රේඩ් දෙකක් අපි මෙතනදී ප්‍රොෆිට් කරා. දැන් අපි $25යි 12යි 37ක් $37ක ප්‍රොෆිට් එකක් මේ පොඩි වෙලාවේදී අපිට ආවා. හරි, මම ඒකයි කිව්වේ මේක ටික් ට්‍රේඩින් කරන කෙනෙකුට උනත් ලේසියෙන් කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්, අමාරු එකක් නෙවෙයි. හරි, වීඩියෝ එක ඉවර කරන්න කලින් මම ඔයාලට පුංචි දෙයක් මතක් කරන්නම්. මේකට හේතුව තමයි පහුගිය දවස්වල මට කීප දෙනෙක් මැසේජ් කරලා තිබ්බා. අයියේ මේ ට්‍රේඩ් කරන්න ඩොලර්ස් කීයක් හරි දෙන්න පුළුවන්ද ණයට? ප්‍රොෆිට් කරලා දෙන්න. ඔන්න ඔය විදිහට මෙසේජ් කීපයක් ඇවිල්ලා තිබ්බා. හොඳට මතක තියාගන්න, ට්‍රේඩින් කියන දේදී ඔයාලට ණය වෙලා සල්ලි දාන්න හිතෙනවා නම් ඔයා ට්‍රේඩින් කියන දේ තාම හරියට දන්නේ නැහැ. මොකද ට්‍රේඩින් කියන දෙයට මොනම හේතුවක් හින්දාවත් අපි ණය වෙලා සල්ලි දාන්නේ නැහැ. හරි, ණය වෙලා සල්ලි දාලා අමාරුවේ වැටිච්ච අය මම ඕන තරම් දැකලා තියෙනවා. ඉතින් අපරාධේ එහෙම වෙනවා නම්. මොකද ණය වෙලා සල්ලි දාන කෙනෙකුට කවදාවත් තමන්ගේ සයිකොලොජි එක කන්ට්‍රෝල් කරගන්න බෑ. ණය වෙලා සල්ලි දාන කෙනෙකුට තමන්ගේ ඩිසිප්ලින් එක කවදාවත් හරියට කන්ට්‍රෝල් කරගන්න බෑ. මොකද ට්‍රේඩ් එකක් ලොස් වෙද්දි හැම වෙලේම යාට මතක් වෙන්නේ මම ණය වෙලානේ සල්ලි දැම්මේ, මම යාට ණය ගෙවන්න ඕනේ, කොහොමද මම මේ ලොස් වෙලා ණය ගෙවන්නේ? ඒ නිසා මම කොහොම හරි මේ ලොස් එක රිකවර් කරගන්න ඕනේ කියලා හිතලා එයා හැම වෙලේම ට්‍රේඩ් කරන්න පෙළඹෙනවා. ඒක ගොඩක් වැරදි දෙයක්. ඒ නිසා හොඳට මතක තියාගන්න, ට්‍රේඩින් කරද්දී ණය වෙලා සල්ලි දාන්න ලෑස්ති වෙන්න එපා. ට්‍රේඩින් කියන දේ ලොකු රිස්ක් එකක් තියෙන දෙයක්. ඉතින් මේ ලොකු රිස්ක් එකක් තියෙන දෙයකට ණය වෙලා අපි කොයිම වෙලාවකවත් සල්ලි දාන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ණය වෙලා විතරක් නෙවෙයි, මම දැන් මේ වගේ ණය වෙලා සල්ලි දාන්න එපා කියපුවාම එක්කෙනෙක් හිටියා, එයා ණය ගෙවන්න තියෙන සල්ලි දාලා තිබ්බා. හරි, ණය වෙලා විතරක් නෙවෙයි, ණය ගෙවන්න තියෙන සල්ලි දාන්නත් එපා. ඒ වගේම තමයි තමන් ගාව තියෙන බඩු විකුණලා උකස් කරලා සල්ලි දාන්නත් එපා. මොකද සාමාන්‍යයෙන් මේ ඉන්වෙස්ට්මන්ට් එකකට එහෙම තමයි මේ වගේ ට්‍රේඩින් කියන දෙයකට ණය වෙලා තමන් ගාව තියෙන දේවල් විකුණලා බඩු උකස් කරලා එහෙම සල්ලි දාන්නේ නැහැ. මම මේ දේවල් කලින් වීඩියෝස් වලත් කියලා තියෙනවා සහ ඔයාලට මතක් කරලා තියෙනවා. අනිත් දේ තමයි ට්‍රේඩින් කියන දේ කරද්දී හරි කල්පනාවෙන් ඉවසීමෙන් කරන්න ඕන. නවත්තන්න ඕන තැනදී අනිවාර්යෙන් නවත්තන්න. හරි, දැන් හිතන්නකෝ දැන් මම ට්‍රේඩ් එකක් දැම්මනේ, ට්‍රේඩ් දෙකම ප්‍රොෆිට් කරා. ඒතර මට ඕන නම් තව එන්ට්‍රි එකක් එනකන් ඉඳලා දාන්න පුළුවන්. හැබැයි මම කොයිම වෙලාවකවත් ඒ දේ කරන්න යන්නේ නැහැ. දැන් ඊළඟ පාර එන්ට්‍රි එකක් આવොත් මම ආයෙ දාන්න යන්නේ නැහැ. ඒ කියන්නේ අපිට ඇති වෙන්න ඕන ට්‍රේඩ් කරද්දී. ඒ ඇති කියන දේ අනිවාර්යෙන් පුරුදු වෙන්න. හරි, අපි ඒ දෙයට පුරුදු වුණොත් විතරයි අපිට ට්‍රේඩින් වලින් ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. සාර්ථක වෙන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා ඒ දේත් අනිවාර්යෙන් මතක තියාගන්න. එහෙම වුණොත් ඔයාලට ට්‍රේඩින් වලින් සාර්ථක වෙන්න අමාරු වෙන්නේ නැහැ. හරි, එහෙනම් මොකද හිතෙන්නේ අද ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක ගැන? අනිවාර්යෙන් ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේමයි මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අපේ Telegram group එකට join වෙලා ඔයාලට පුළුවන් අපෙන් අහගන්න. ඉතින් ඒකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් Telegram group එකට join වෙන්න. ඒ වගේම තමයි channel එකේ අනිත් videos ටිකත් බලන්න. ඔයාලට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ අපි දාලා තියෙනවා. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක අපි මෙතනින් ඉවර කරනවා. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck, all the best.